තිසරණ වන්දාමි. සියලු දෙනාටම තෙරුවන් සරණයි. මේ දවස්වල මං සකස් කරනවා ඔක්තෝබර් 4 වෙනිදා මං රටට යනවා. මෙහෙන් පිටත් වෙනවා. ඒක නිසා මං විවිධ දේවල් සකස් කරන්න ඕනේ. සමහර විට ටිකට් එක බලන්න ඕනේ, වීසා එක බලන්න ඕනේ. සමහර විට මගේ බඩු කොහෙද ඒ දේවල් තියාගන්න පුළුවන් එහෙම සකස් කරන්න ඕනේ. ඊට පස්සේ මං එතන ඇවිල්ලා මං මොකක්ද කරන්න පුළුවන්? කවුද මට වාරම කරන්න පුළුවන්? මං කොහෙටද යන්නේ? ඒ දේවල් ගැන බලන්න ඕනේ, සකස් කරන්න ඕනේ. ඒක පොඩි ගමනක්. සමහර විට කිලෝමීටර් ගොඩක්, කිලෝමීටර් 1000, 2000, 3000, 4000 මං දන්නේ නෑ. ගොඩක් කිලෝමීටර්. ඒ තව පොඩි ගමනක්. ලොකු ගමනක් සංසාර ගමනක්. මේ ජීවිතය අනිත් ජීවිතයත් ඒක ලොකු ගමනක්. ඒ ගමන අපි සකස් කරන්න ඕනේ. නිතරම මිනිස්සු විවිධ දේවල් කරන්න කැමති. ඒගොල්ලෝ සමහර විට හොඳ රස්සාව බලන්න කැමති. ඒගොල්ලෝ හොඳ ශබ්ද අහන්න කැමති. මිනිස්සු ඒගොල්ලෝ හොඳ ස්පර්ශය <laughs> කැමති. ඒක නිසා සමහර විට මිනිස්සු ඔක්කොම ජීවිතේ ඒ දේවල් හොයනවා. ඒත් ඒගොල්ලෝ අඳුරගන්නේ නෑ ගමනක් යනවා. ඒ ගමන සකස් කරන්න ඕනේ. මගේ පොඩි කාලේ කැනඩාවේ අපේ දෙමව්පියෝ අපේ ගුරුවරය සමහර විට ඒගොල්ලෝ අපිට කතාවක් කිව්වා. ඒ කතාව කියන්නේ කුඹිය සහ මේ වචනය දන්නේ සිංහලෙන් ඒ grasshopper. මේ රටේ ඉන්නවා. Grasshopper ලොකු කකුල් ඒගොල්ලෝ ගොඩක් ලොකු පනින්න පුළුවන්. ගොඩක් දුරට පනින්න පුළුවන්. Grasshopper එක ඒගොල්ලෝ ගිම්හන කාලේ, ගිම්හ කාලේ ඒගොල්ලෝ ඉන්නවා. ඒත් ඒගොල්ලෝ එච්චර වැඩ කරන්නේ නෑ. සමහර විට මේ පැත්තට යනවා, මාන කනවා වගේ, මාන විවිධ දේවල් කනවා. ඊට පස්සේ අනිත් පැත්තට. ඒත් කැනඩාවේ ඒ රටවල් හිම කාලේ එනවා. සකස් කරන්නේ නැතුව මැරෙන්න පුළුවන්. ඒත් ගිම්හන කාලේ අනිත් සත්තු කුඹිය ඒගොල්ලෝ ඕකම ගිම්හන කාලේ ආහාර හොයනවා. ඊට පස්සේ ඒ ආහාර ඉතුරු කරනවා. ඒගොල්ලන්ගේ වල ඒගොල්ලෝ මං වචනය දන්නේ ඒත් ඒගොල්ලෝ බිම ඇතුළට එනවා. එතන ඒගොල්ලෝ කෑම ඉතුරු කරනවා. ඊට පස්සේ හිම කාලේ ආවම ඒගොල්ලෝ තව කෑම තියෙනවා. ඒගොල්ලෝ මැරෙන්නේ නෑ. අපිත් එහෙම හිතන්න ඕනේ. මේ ග්‍රෑස්හොපර් වලට, කුඹි වලට. අපි ගමන යනවා. ඒත් මේ ගමන අපි නිකන් කැමති දේවල් හොයනවා, හොඳ රස, හොඳ ශබ්දය, හොඳ ස්පර්ශය, ඔක්කොම ජීවිතේ එහෙම කරනවා මේ ග්‍රෑස්හොපර් වගේ. ඒත් අපි හොඳ ගුණ දේවල් දියුණු කරනොත් මේක කුඹි වගේ. මේ ගමන වෙන ගමනක්, සාමාන්‍ය ගමනක් නෙමෙයි. අපි මොකුත් නෑ අපිත් එක්ක අරන් යන්න පුළුවන්. නිකන් අපේ කර්මය. ඒක නිසා සකස් කරන්න ඕනොත් අපි මේ හොඳ ගුණ දේවල් දියුණු කරන්න ඕනේ. ඒ දේවල් අපිත් එක්ක එනවා. අපි සමහර විට බලන්න පුළුවන් අපි මැරෙනකොට හිත කොහොමද? <laughs> සමහර විට අපි සත පැනවා නම් අපි හොඳට සත පැනවද නරක සත පැනවද? අපි නරක සත පැනවා නම් ඒක මැරෙන්න වගේ. ඇයි ඒ අපි නරක සත පැනවා? සමහර විට මිනිස්සු ගොඩක් තරහයි දවසේ. මිනිස්සු ගොඩක් උද්ධච්ච කුක්කුච්ච. මිනිස්සු ගොඩක් කාම දේවල් කැමති. ඒක නිසා ඒගොල්ලෝ හොඳට සත පැන්නේ නෑ. ඊට පස්සේ ඒගොල්ලෝ නැගිනකොට ඒගොල්ලෝ මහන්සි, ඒ දවසේ හොඳ දවසක් නෙමෙයි. ඒත් මිනිස්සු නිතරම දානේ දෙනවා. නිතරම. හොඳ ගුණ දේවල් දියුණු කරනොත් සත පැන වෙලාවේ ඒගොල්ලෝ හොඳට සත පැනුවා. ඒගොල්ලෝ ගැඹුරු සත පැනුවා. ඊට පස්සේ ඒගොල්ලෝ නැගිනකොට ඒගොල්ලන්ට ගොඩක් ශක්ති. ඒ දවසේ හොඳ දවසක්. අපේ ගමන සාමාන්‍යයෙන් මේ හොඳ ගුණ දේවල් අපි දියුණු කරනොත් මැරෙනකොට අපි බය නෑ. <laughs> එක පාර මං කුටි වැඩ හිටියේ. ඒ කුටි ඒ මහත්තයා ගොඩක් නරක අදහසක් තිබ්බා. <laughs> එයා හිතුව ඔක්කොම පිටරට මිනිස්සු ඒ කුටියට එනකොට ඒගොල්ලෝ එයා ඒගොල්ලන් සල්ලි ඉල්ලන්න කැමති. ඒත් ගොඩක් බොරු කිව්වා, හැමදාම බොරු කිව්වා. ඊට පස්සේ මං අඳුරගත්ත මේ මහත්තයන්ගේ අදහස. මං එයාත් එක්ක කතා කළා. නිකන් නීත බොරුවක් කිව්වා, බොරුවක් කිව්වා. ඒත් මං ඔක්කොම දේවල් මං මිනිස්සුත් එක්ක කතා කළා. ඒ මිනිස්සු මාත් එක්ක හම්බ වෙන්න ඕනේ. එයාත් එක්ක හම්බ වෙන්න ඕනේ. ඒක නිසා විවිධ මිනිස්සු එහෙම කිව්වේ. එයා මොකුත් කියන්න බෑ. ඒත් නිතරම බොරු බොරු කියනවා. ඒත් එයා මට දෙයක් කිව්වා. එයා කිව්වා සමහර විට මිනිස්සු මුහුණ දෙකයි. <laughs> එළියේ මුහුණ බොහොම ලස්සනයි. එයා ගොඩක් මිනිස්සු පැනුවා. එයා ගොඩක් ශ්‍රද්ධා තියෙනවා. බුදු පිළිමයක් තිබ්බා, කුටියක් හැදුවා, නෝන දානේ සකස් වුණා. එයා ඔක්කොම ඒ දේවල් පැනුවා. ඒත් ඇතුලේ ගොඩක් නරකයි. ඒ ඇතුලේ දේවල් නිසා සමහර විට එයා මැරෙනකොට බොහොම බයයි. ලොකු අනතුරක් එයාට එන්න පුළුවන්. සමහර විට මිනිස්සු හිතන්නේ මං ගොඩක් නරක දේවල් කෙරුවා. ඒත් දැන් මං පොඩක් දේවල් කරනවා, මං දානේ දෙනවා, එහෙම අවලංගු කරන්න පුළුවන්. ඒත් එහෙම වැඩ කරන්නේ නෑ. <laughs> අපි සියලු ස්ථාවර තියාගන්න ඕනේ. හොඳ දේවල් ගුණ, හොඳ ගුණ දේවල් දියුණු කරන්න ඕනේ. සීල් කඩනවා නම් ඊට පස්සේ හොඳ ගුණ දේවල් දියුණු කරනවා වාසනාවන්තයි නම් සතුන්ට ජීවිතේ ලැබෙන්න පුළුවන්. ඒත් වාසනාවන්තයි නැතුව නිරයේ යන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ බොහෝ විටින්ද සූත්‍රයක් වදාළේ. ඒ සූත්‍රය බාලපණ්ඩිත සූත්‍රය. බාලපණ්ඩිත සූත්‍රය බුදුරජාණන් වහන්සේ වදාළේ. එයා උදාහරණයක් දුන්නා. උන්වහන්සේ උදාහරණයක් දුන්නා. උන්වහන්සේ වදාළේ භික්ෂුන් වහන්සේලා මොකක්ද හිතන්නේ? මහත්තයෙක් ඉන්නවා. ඊට පස්සේ රාජ කියන්නේ ඒ මහත්තයාට කොහොමද කියන්නේ ස්පියර් මේක දණ්ඩ තියෙනවා. ඊට පස්සේ එක වගේ කිව්ව ස්පියර් 300 උදේ වෙලාවේ, ස්පියර් 100 උදේ වෙලාවේ ඒ මහත්තයාට ගහන්න. ඊට පස්සේ ඒගොල්ලෝ ඒ මහත්තයාට ස්පියර්ස් 100 උදේ වෙලාවේ ගහනවා. ඊට පස්සේ ආයෙත් දවල්, ආයෙත් රෑ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ඇහුවා මොකක්ද හිතෙන්නේ? ඒ ස්පියර්ස් ලා නිසා ඒ මහත්තයාට ගොඩක් දුක එනවද? භික්ෂුන් වහන්සේලා කිව්වා ඔව් එහෙමයි ස්වාමීන් වහන්සේ වගේ. බුදුරජාණන් වහන්සේ ඊට පස්සේ පොඩි ගලක් පෙන්නුවා. උන්වහන්සේ වදාළේ මොකක්ද හිතන්නේ? මොකක්ද ලොකු වෙඩි? මේ ගලද නැත්නම් හිමාලයස්? <laughs> භික්ෂුන් වහන්සේලා කිව්වේ ඒ ගල පොඩි, හිමාලයස් වඩා ලොකු වෙඩි. <laughs> බුදුරජාණන් වහන්සේ වදාළේ නිරය දුක වැඩි. මේ ස්පියර්ස් 300 දුක අඩුයි. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ උදාහරණයක් දුන්නා. උන්වහන්සේ වදාළේ මොකක්ද හිතන්නේ? සමහර විට චක්‍රවර්ති ඉන්නවා. ඒ චක්‍රවර්ති හත් දේවල්, හත් බොහොම හොඳයි දේවල් ලැබෙනවා. හොඳම මැණික්, හොඳම රාජිනී, හොඳම අශ්වය, හොඳම එළිය, හොඳම කොහොමද කියන්නේ රෝද වගේ. උන්වහන්සේ ඕකම ලෝකේ සමහර විට ජම්බු දීපේ ඕකම ලෝකේ වදාළේ පාලනය කරනවා. උන්වහන්සේ ගොඩක් දුර ඉන්නවා. ජීවිතේ ගොඩක් දුර. උන්වහන්සේ බොහොම ලස්සනයි. උන්වහන්සේ බොහොම ශක්ති, බොහොම දක්ෂයි.. උන්වහන්සේ බොහොම හොඳයි මන්ති එනවා. ඒ මන්ති ගොඩක් හොඳ අවවාදය දෙන්න පුළුවන්. ඒ මන්ති උන්වහන්සේගේ කින්ග්ඩම් එක ඔක්කොම කළමනා කරනවා. ඒක නිසා උන්වහන්සේ මුකුත් කරන්න ඕනේ නෑ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ඇහුවා භික්ෂුන් වහන්සේලා මොකක්ද හිතෙන්නේ? ඒ හත් බොහොම හොඳයි, හත් මැණික් කියන්නේ වගේ. හත් බොහොම හොඳයි දේවල් නිසා මේ චක්‍රවර්ති ගොඩක් සතුටුව, ලොකු සතුටුවක් ලැබෙන්න පුළුවන්. භික්ෂුන් වහන්සේලා කිව්ව එහෙමයි ස්වාමීන් වහන්සේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ පොඩි ගලක් පෙන්නුවා. උන්වහන්සේ ඇහුවා භික්ෂුන් වහන්සේලා මොකක්ද ලොකු වෙඩි, මේ ගලද නැත්නම් හිමලයස්? භික්ෂුන් වහන්සේ වදාළේ හිමලයස් ලොකු වෙඩි, ඒ ගල බොහොම පොඩි, සංසන්දනය කරන්න බෑ වගේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාළේ දිව්‍ය ලෝකේ සතුටුව ලොකු වෙඩි, චක්‍රවර්ති සතුටුව ලොකු අඩුයි, පොඩි සතුටුවක්, සංසන්දනය කරන්න බෑ වගේ. ඒක නිසා අනිත් පාර මං කැනඩාවේ බොහොම හොඳයි මිනිස්සු සමහර විට හම්බ වුණා. මං දොස්තර මහත්තරු, දොස්තර මහත්තය, දොස්තර නෝන කෙනෙක් හම්බ වුණා. ඒ දොස්තර නෝන කෙනෙක් නිතරම හොරෙන් හොඳ දේවල් කරන්න කැමති. එයා කියන්නේ නෑ, නිකන් හොරෙන් කරනවා. ඒක නිසා ඒගොල්ලන්ගේ එළියේ මුහුණ බොහොම හොඳයි දේවල් පෙනෙන්නේ නෑ. ඇතුලේ මුහුණ සමහර විට බොහොම ලස්සනයි. මෙහෙ ලංකාවේ මං අනිත් බුරුමය නෝන කෙනෙක් එහෙම දන්නවා. එයා ගොඩක් ස්වාමීන් වහන්සේලා උදව් කරනවා. ඒත් මොකුත් කියන්නේ නෑ. මිනිස්සු සමහර විට ඒ දේවල් ගැන එච්චර දන්නේ නෑ. එයාත් බොහොම හොඳයි භාවනා කරනවා. එයාගේ එළියේ මුහුණ සමහර විට එච්චර පෙනෙන්නේ නෑ. ඒත් ඇතුලේ මුහුණ බොහොම ලස්සනයි. එහෙම දිව්‍ය ලෝකයට යන්න පුළුවන්. එහෙම බුදුරජාණන් වහන්සේගේ මාර්ගය යන්න පුළුවන්. ඒක නිසා අපි බුදුරජාණන් වහන්සේ අවවාදය කල්පනා කරන්න ඕනේ. අපේ ගමනක් එනවා. ඒත් අපි ඒ ගමනට සකස් කරන්න පුළුවන්. අපි මොකක්ද කරන්න ඕනේ? අපි කොහොමද සිල් ආරක්ෂා කරන්න පුළුවන්? අපි කොහොමද දානෙ දෙන්න පුළුවන්? අපි කොහොමද භාවනා දියුණු කරන්න පුළුවන්? අපි මොකක්ද කරන්න ඕනේ? බුදුරජාණන් වහන්සේගේ මාර්ගයට යන්න. අපි එහෙම හිතන්නොත්, එහෙම දියුණු කරන්නොත්, අපි මැරෙනකොට එච්චර බය නෑ. ලොකු බයක් නැහැ. අපි දන්නවා අපි මොකක්ද කෙරුවා. අපි දන්නවා අපේ හොඳ ගුණ දේවල් දියුණු කළා. ඒක නිසා අපිට බය නෑ. අපි හොඳට පුරුදු කළා, පුරුදු කෙරුවොත්. ඒක නිසා මේක බොහොම වටින දෙයක්. බුදුරජාණන් වහන්සේ උගන්වනවා. අපේ ගමනක් යනවා, ඒත් සකස් කරන්න පුළුවන්..